පොඩි කට්ටියට වගේ ලොකු කට්ටියටත් මෙතන විනෝද වෙන්න පුළුවන්, ස්විමින් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔය කොටුවක් ඇඳලා තියෙන බෝල දාලා එතන අපිට ස්විමින් කරන්න පුළුවන්. පොඩි කට්ටියට වෝටර් බබල්ස් තියෙනවා. ඒ වගේ සෙල්ලම් කරන්න පුළුවන්. අපිට පුළුවන් වුණා මේ පොඩි බෝට් දාලා තියෙන්නේ. ඒවා අපිට පොඩි ගානක් තියෙනවා ගෙවලා ඉවරලා අරගෙන ඉවරලා පදින්න පුළුවන්. තව ගොඩාක් දේවල් තියෙනවා මෙතන මේ විනෝද වෙන්න පුළුවන්. මං වොයිස් එක වෙනම ඩබ් කරන්නේ, මොකද මෙතන සොංග්ස් දාලා තියෙනවා. ඒවා මේකට අපේ වීඩියෝ එකට අහු වෙන කොපිරයිට් වදිනවනේ. ඒ නිසා මේ මම වෙනම තමයි මේ වීඩියෝ එකේ මේ වොයිස් එක ඩබ් කරන්නේ. ඇත්තටම ගොඩාක් විනෝද වෙන්න පුළුවන්. මෙතන ස්විමින් කරද්දී ලයිෆ් ගාඩ්ලා ඉන්නවා. ඒ නිසා මේ කිසිම දෙයකට බය වෙන්න දෙයක් නෑ. මෙතන මේ බෝල දාලා ඉවරලා කොටු කරලා තියෙන්නේ. එතනින් එහා පැත්තට යන්න බෑ. මේ දිගටම අපිට ස්විමින් කරන්න පුළුවන්. එතනින් වෙන තැනකට යන්න කියලා හදන්නේ. බලමු අපි ඉස්සරහට ඉතින් ගිහිල්ලා පේනවනේ මේ පේනවනේ. මේ ගමන එනවා කිව්ව වෙලාවෙ ඉඳන් යන් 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 කියලා ඉතින් වද දෙන එක තමයි කරන්නේ. ඉතින් මොකුත් නෑ. ඒ මොකද සෑහෙන කාලයකට පස්සේ අපි එළියට එන්නේ. ඉතින් එළියට එන්නේ නෑ නේද? මොකද දැන් ඉතින් එළියට එන්නත් බෑ අපිට.